දැන් 6 වෙලා ඉන්නේ. මොකද මේ ඒකත්. මම වෑන් එක ගෙනියන්න ඔය කිලෝමීටර් 3ක් විතර 150යි ගන්න. එකට. තනක් ගන්න පුළුවන්. බයික් එක? ඔව්. කීයක් ගන්නවා බිල් එක? 2500ක් ගන්නවා. ගජබාපුරෙම? ගජබාපුරේ නම් නේ නෙකෝ වෙන්නේ. 1500ට can එක දානවා. මං 1500ට මං යනවා. හ්ම්. ඒක බොතුලේ ඉන්නේ. නෑ එකක් රුපියල් 150ට ගෙනියන්න මට පාඩු නෑ කිලෝමීටර් 3-4ක් යන්න බෑ මං. නෑ ඉතින් එහෙම සෑහෙන්න බැයි නැත්තම් ඕක කාලේ ඔක්කොම. ඔයාගේ කාලේ හරි. 10 වුණත් ගියක් දෙනවා. ඔව් නෑ 10 කියන්නේ මං එකවර 56කට තමයි ඒක ඕඩරේ දාලා ගෙන්න ගන්න. WhatsApp group එකක් මිනිස්සු අතර Facebook එකේ. එතකොට ඔයාට වුණා වුණා මැසේජ් එකක් දායි. ඔයාලා ගන්න පුළුවන් වෙන්නේ නෑ මග එනකොට තෙල් නැති වුණා. ගෙදර තෙල් තිබ්බා දාන්න වෙන්නේ. මං උදේ පරක්කම් බ්‍රේක් ජීරෝ හයර් එකක් ඇවිල්ලා ආයෙ ගජබාපුර රවුමක් දාලා ඒ කියලා ආවේ. මගේ දැන් මගෙන් මේ වුණා. නෑ සිද්ධ දෙන්න හරි. හරි හොඳයි.